මේ දර්ශන ටික බලනකොට ඔබට හද කම්පා වෙයි. මේ පළමු වතාවට කොත්මලේදී ජනතාව දක්වපු අදහස් අපේ පුබුදු FM දෙරණ වෙනුවෙන් මේ ගමනට සම්බන්ධ වුණේ. අපි ඔහුගෙන් විමසමු මේ තත්ත්වය. මේ වෙනකොට නුවරඑළිය මාර්ග සම්පූර්ණයෙන්ම අවහිර වෙලා තියෙනවා. මේ ස්ථානයේ නිවසක් තමයි තිබිලා තියෙන්නේ. මේ නිවස සම්පූර්ණයෙන්ම විනාශ වෙලා තියෙනවා. මෙතන එක් පුද්ගලයෙක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. ඔබට පේන්නේ ත්‍රිරෝද රථයක් සම්පූර්ණයෙන්ම විනාශ වී තිබෙන අයුරු. මේ මාර්ගයේ හරහා ඒ නිවස ගිහිල්ලා අර පල්ලෙහා තමයි ඒ නිවාසය තියෙන්නේ. අපි කොහොමද තියෙන්නේ කියලා බලමු. මේක කන්ද තමයි නාය ගිහිල්ලා තියෙන්නේ. මේ නුවරඑළිය මහනුවර ප්‍රධාන මාර්ගයේ තවලන්තැන්න නගරය. දැන් මේ වෙද්දි සම්පූර්ණයෙන්ම මේ විදිහට තමයි නාය ගිහින් තියෙන්නේ. මේ වෙනකොට මියගිය පුද්ගලයන් 23 දෙනෙකු මේ ස්ථානයෙන් සොයාගෙන තිබෙනවා. නමුත් තවත් විශාල පිරිසක් මේ ස්ථානයේ මේ පස් කන්දට යට වී ඇති බව තමයි අපිට දැනගන්න ලැබෙන්නේ. ඉතින් මේ ආකාරයට විශාල නාය යාමක් සිදුව තිබෙනවා. සම්පූර්ණ මාර්ගයම විනාශ වී තිබෙනවා. මේ ඉහළින් පැමිණි පස් කඳ මේ ආකාරයෙන් පහළට ගලාගෙන ගොස් කොත්මලේ ජලාශය දක්වා ඇදී ගොස් තිබෙනවා. ඉතින් විශාල ජීවිත ප්‍රමාණයක් මෙහි අහිමි වී ඇති බව තමයි සඳහන් කරේ. මේ ශ්‍රී ලංකා යුද හමුදා නිලධාරීන් මේ මාර්ග නැවත රෝගීන් ප්‍රවාහනය කිරීමේ හැකි අයුරින් සකසන ආකාරය තමයි දකින්නේ. පටන් ගන්න යන්න ඕන යන්න. කරගස්තලාව මුස්ලිම් පල්ලි ඉදිරිපිට සම්පූර්ණ නායෑම සිදු වී තිබෙන ආකාරය. ඒ ඔබ දකින්නේ කොත්මලේ ජලාශය මේ වෙනකොට සම්පූර්ණයෙන්ම රොන් මඩ වලින් පිරී තිබෙන ආකාරයක් තමයි ඔබ දකින්නේ. එහා පැත්තේ. මේ ගෙවල් ඇතුලේ තිබුණු දැන් අවශ්‍යයි කෑම බීම තැන තමයි කට්ටියට. මේක තමයි අපේ ගෙවල්. කොහොමවත් නෑ. අල්ලපු ගෙදර මගේ. මට අඳින්න තියෙන ඔක්කොම ගිහිල්ලා ගේ ඔක්කොම ගිහිල්ලා බලන්න. අපිට ඉන්න තැනක් නැතුව මෙතන තමයි ඉන්නේ. අපි ළමයිලා පොඩි ළමයිලා එහෙම තියාගන්න. අපිට කිසිම දෙයක් නෑ දැන් අපිට. ගම්වාසී කඩ කාමරයක් ලබා දුන්නා. ඒ කඩ කාමරේ අඩි 10 10 කාමරයක 19 දෙනෙක් මේක ඇතුලේ ජීවත් වෙනවා මේ දවස් ටිකේ. නාය යන තැන් වලට ගිහින් ඒ මිනිස්සු බේරාගත්ත විදිහ අපට පුදුමාකාර හැඟීමක් දැනීමක් හාමුදුරුවෝ පිළිබඳව ඇති වුණේ. දැන් දවස් 4ක තිස්සේ මේ අය පුදුමාකාර දුකකින් මේ මිනිස්සු ඉන්නේ. ඒ වගේම මනුසත් දෙරණෙන් මේ ලබා දුන්නු සහයෝගයට ඒක ඊටාම උතුම් පිනක්. ඔයාම පේනවා අර ගල් ටික ඔක්කොම යට මේ පල්ලෙහාට තමයි එන්න තියෙන්නේ. මෙතන මිනිස්සු කොහොම හරි 35කට වගේ ඉන්නවා. කන්ඩ බොණ්ඩ බඩු ගන්න අපිට මේ පැත්තට අර පැත්තට යන මැද ඉර වෙලා ඉන්නේ. ඔබතුමන්ලා පමණයි මේ වෙද්දි ආවේ. ගමම විනාශ වෙලා තියෙන්නේ. ඉන්න තැනක් ඇත්තෙත් නෑ. දරුවෝ ටික හදාගෙන ඉන්න අපිට තැනක් අපිට හදලා දෙනවා නම් ගොඩාක් පිං ඒ. එදිනෙදා ජීවිතේ හෙටින් ඉස්සරහට යන්නේ කොහොමද කියලා කිසිම අරමුණක් නැති අසරණ මිනිස්සු ටිකක් ඉන්නේ. කිසිම කෙනෙක් ආවේ නැති තැනට ආපු එකට ගොඩාක් ඔයාලට ගොඩක් ස්තුතියි, ගොඩක් පිං. ඉන්න තැනක් නැතුව අපි අද ඉන්නේ ජීවත් වෙන්නේ එදා වේලා හම්බ කරගෙන කන අපිට උදව් කරන්න කියලා අපි හැම දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා. අපි කරනවා කියලා කියා ගන්න ඕන කමක් නැහැ. කවුරු හරි යන අය ගිහිල්ලා උදව් කරන්න. තව ගොඩාක් මේ බිඳ වැටීම් වෙලා තියෙන මේ මිනිස්සුන්ගේ ජීවිත කවදා ගොඩ යයිද කියලා හිතා ගන්නවක්වත් බෑ..